ඒ තිබ්බ මේ එක තමයි මොකද ඔය රෂීම් කිව්වා වගේ මොකක් හරි වෙන්න යනවා වගේ අපිට ඒක දැනුණා ඇත්තටම කරවල වුණා ඒකම හිම වැස්සක් වැහින්න ගත්තා ඒ කියන්නේ මේ ළඟ ඉන්න කෙනාවත් පේන්නේ නැහැ ග්ලැෂියර් කඩන් වැටෙනවා යටින් වතුර යනවා අපි මේ යටින් වතුර යන එකේ අර හිම කුට්ටිය දිය වෙලා ඒක උඩ තමයි අපි ඇවිදින්නේ ඉතින් අර කොහේ හරි තික්නස් එක අඩු තැනකට කඩිය ගියොත් එහෙම අර වතුරේ තමයි අස්සේ යන්නේ ගිහිල්ලා අපිව හොයාගන්නත් නැහැ හැබැයි අපිට ඒ කාලේ මට දැන් මේ තියෙන බය දැන් බය දැනෙනවා ඒ අපි කරේ මහා පට්ට මෝඩ වැඩක් නේ අකෝ ජීවිත නෙමෙයි අපි අපි ඒ කාලේ එහෙම ලොකු බයක් දැනුන්නේ නැහැ හැබැයි ඔය අනිත් දවස් වලට සාපේක්ෂව එදා පොඩි බයක් දැනුණා ඒක තමයි ඒක මල මෙහෙමයි දැන් දැන් ඒ වතුර තියෙන වතුර විල් තියෙනනේ විල් ඒ විල් වල උඩ තට්ටුව මෙහෙම මිදිලා තියෙන්නේ උඩ උඩ හරිය අපි දැන් ඒ උඩනේ යන්නේ යද්දී ඔන්න යට සමහරලට මිදිලා නැහැ වතුර තියෙන්නේ අරක මේ හිල්ුණොත් අපි ගිහින් යට හිල් දැන් අඩි 200 300 යටර හිල් දැන් යනවා තියෙන්නේ මේ බිල්ඩින් එකෙත් ඇවිදිනවා විදිනවා කතා කරනවා එහෙනම් ඉතින් දැන් මුන්ට අපිට එක එක්කෙනාට කතා කරලා අහන්න බයයි මේ උඹ නැගිටලා දින්නේ දැන් අපිට පේනවා දැන් අපි හිතන්නේ මේ අපේ උඹ මේ නැගිටලා චූ කරන්න එළියට බයිලෝ දුවනවා මොනවා හරි කියලා ඉතින් ওই විදියට මේ රෑ 30ෙම එක එක හොල්මන් තමයි දැකලා තියෙන්නේ උදේ තමයි දන්නේ මෙතන මේ 52ක් මැරිලා මේ මුංගි අවතාර තමයි මොනවා හරි මෙහෙම අපිට පෙන්නලා තින්නේ මොනවා හරි අපිට කිව්වෙත් නැහැ කවුරුවත් ඒකනේ කවුරුත් කිව්වේ නැහැ ඉස්සරහට ඊළඟ දවස තියෙනවා කැමතිනම් ස්ටැමිනා තියෙනවා නම් කලපතා නගින්න කිව්වා කලපතා කියන්නේ දන්න කට්ටිය දන්නවා කලපතා කියන්නේ ඒවරස්ට් වලට පල්ලෙහාට දෙන ලොකු මවුන්ටන් එකක් අපි නැක්කා ඒකත් අපි කියන්නේ අනිත් කට්ටිය සාපේක්ෂව ඒක 13 දෙනෙක් තමයි ඉවර කරේ බේස් කැම්ප් තුර කරලා 13 දෙනයි කලපතත් අපි නැක්කා කලපතත් නැගලා අපි සන්සෙට් එක බලන්න ගියේ කලපතවල අපි සන්සෙට් එකක් බැලුවා එතනත් අපි රිවර්ස් උස්සලා තමයි ආවේ ඒකත් කියන්නේ ඒකේ ෆොටෝස් තියෙනවා තුන් දෙනාම ඔය රිවර්ස් බේස් කැම්ප් එකයි කලපතා එකයි තුන දෙකටම ගියා අපි තුන් දෙනාට ඉතින් ඒක ලොකු හයියක් ඉතින් හයියක් කියන්නේ අතින් ලොකු ජයග්‍රහණයක්